ඉතින් ලහිරු අය කතා කරා. දැන් මේ තාලිය කන ගමන් ඉන්නේ. තාලියකත් එක්ක තියෙනවා අල. ඊට පස්සේ කැරට් ව්‍යංජනයක් තියෙනවා. අලයි කැරට් මික්ස් කරලා හදපු. ඊට පස්සේ ත්‍රිදිරික යන්ත අමුණලා දැම්ම තැන් වලින්. දැන් අපි යන් මේ හාල්නේ. හාල්නේ ඊට පස්සේ ලෝණු අල Using Vaikawai. Just to reach. No, green नहीं है. कहाँ आज टीम गई? हाँ. शादी में. तो सुबह ही पहुंचा तो फिर भी पहुंचा. अभी पहुंचा. 5:30 बजे. Okay. Half kg. මේකේ මේ සමහරට ඇති කියලා මේ රජාගේ කට්ටිය. ඉතින් මං ඇහුවා. ඉතින් මේ රජාගේ පවුලේ කට්ටියලු ඉන්නේ මේ කට්ටිය කිව්වා. Please tell me about who is live here. He is the ancient king of this Riyasat. Basically, this is called Riyasat, the place. The ancient, the historical, the kingdom was called Riyasat. Riyasat Kot. Riyasat Kot Khan. So he, the king of this palace, migrated from a place from Kumarsan. Kumarsan. Yeah, Kumarsan. Kodgad. Yeah, Kodgad. So he just established his empire over here. So about 400 years ago, he established and built this beautiful architecture. Yeah. අප්පා පැයක් විතර ගියා පොඩ්ඩක් ඉන්න. මේ චිප් එක ඉඩවිරුණානේ. දැන් චිප් එක කොපි කරා මේ ලැප්ටොප් එකට වෙන චිප් එකක් ඒකලා අර චිප් එක ගලවලා දාලා අලුත් චිප් එකක් දාගත්තා. ඒ කියන්නේ මේ පරණ ඔක්කොම චිප් පිළ තිබ්බ එකක්වත් තිබ්බේ නැහැ. ඊට පස්සේ පිළ තිබ්බ චිප් එකක් ලැප් එකට ඔපි කරලා ඒක දාගත්තා මේකට. දැන් තියුණානේ. ඉතින් මට හම්බුණා ඒතන අතරම මේ රජමාලිගයක් තමයි තියෙන්නේ. රජමාලිගයක් කියලා කියන්නේ ඒක තාම වැඩි තියෙන ඔයාලා දන්නවනේ මෙහෙ මේ හිටපු ඔය කුමාරවරු නැත්නම් රජවරු තාම ඉන්නවා. ඒ කියන්නේ දැන් මම අර කලින් ගියානේ රජමාලිගාවකට මේ කොහෙද බලකොටුවකට මේ කොහෙද උත්තරකාන්දල මට දැන් ඒක නම මතක නැහැ. මොකද ඒවල ගොඩක් මම ගියා මේ දවස් ටිකේ හින්දා. ඉතින් ඒකෙත් රජ කුමාරවරු ඒ පවුලේ කට්ටිය ඉන්නවා. හැබැයි ඒ කට්ටිය ඉන්නේ රජමාලිගාවෙන් නෙමෙයි. සමහරට වෙන එක වෙන්න තින්නේ. ඒ වගේ දැන් මෙතන වැඩ තියෙන්නේ මෙතන මේ රජමාලිගාවේ තමයි මේ කට්ටිය ඉන්නේ. පවුලේ 5 දෙනෙක් ඉන්නවා. එතන ඇත්තටම මේ හැමෝම ගරු කරනවා. ඒ කියන්නේ එතන ඉන්න හැමෝම වුණත් ඒ කට්ටිය එළියට එනකොට මේවා කරලා අර රජෙක්ට දක්වන භක්තිය තාම තියෙනවා මිනිස්සු ගාව. ඉතින් මාත් අතන චුට්ටක් ෂොක් වෙලා වගේ තමයි හිටියේ. මොකද මේ මම රජෙක් එක්ක තාම කතා කරලා නැහැ. ඒක එයා දැන් රජෙක් වගේ නොපෙනුනාට එයා ඇත්තටම රජ පරම්පරාවේ කෙනෙක්. දැන් අපි ඔය එලිසබෙත් රචන නැත්තම් එංගලන්තේ මහරජන ගැන කතා කරන්නේ. ඒ විදිහටම මෙයාත් රජෙක්. හැබැයි මෙයාලට අර ඒ තරම් ඉතින් එංගලන්ත රජන වගේ තරම් ලොකුවට මෙයාලා ඉන්න නැතුව ඇති. හැබැයි මෙයා මේ පොඩි ප්‍රදේශයේ රජෙක්. නැත්තම් රජ පවුලට සම්බන්ධ රජ කුමාරයෙක් දැන්. ඒතර මේ එයාගේ නමත් තිබ්බා මේ මම වීඩියෝ එකේ කිව්වා තුන ගෝබි හරි මොන හරි ගෝවින්ද හරි මොන වගේ ඒ රජ කීය නමක් තමයි තියෙනෙත් ඒක. ඉතින් මේ ඒ කට්ටියගේ 5 දෙනෙක් තමයි ඒ ගෙදර ඉන්නේ. ඒක කාටවත් ඇතුළට යන්න බෑ. මොකද මේ ඒ කට්ටිය ගෙදරනේ. මොකද මේක මේ රජයට පවර ගත්තයක්වත් එහෙම එකක් නෙමෙයි. ඒ කට්ටිය තාම මේක ජීවත් වෙනවා. ඉතින් එහෙනම් ඔන්න අන්තිමට රජෙකුත් හම්බුණා මේ ගමනේදී. රජෙක් නෙවෙයි අතරම රජ කුමාරයෙක්. දැන් රජෙක් නෙමෙයි. දැන් ඉතින් එයා සාමාන්‍ය ජීවිතයක් ගෙවාගෙන ඉන්න සාමාන්‍ය මිනිස්සෙක්. හැබැයි එයා රජ පෙළපතේ කෙනෙක්. ඉතින් එහෙනම් මම එක ෆෝන් එකේ වීඩියෝ කරා. මොකද ඒක වීඩියෝ කරනකොටත් මේකේ මේ අර කොල්ලොත් එක්ක කතා කරගෙන ඉන්නකොට මේකේ විඩ ඉවරලා. මේ ඉතින් මම අත්‍තරම දන්නේ නැහැ ඉඩ ඉවරලා කියලා. එකපාර ඕෆ් වුණා. මේ ඊට පස්සේ මම දැනගත්තා ඉඩ ඉවරයි කියලා. ඊට පස්සේ රජතුමා එක්ක කතා කරනකොට රජ කුමාරයා කියලා රජ පෙළපතේ රජ කුමාරයාත් එක්ක කතා කරද්දි එහෙම අපි කියේ මොකද ඇත්තටම මෙයා එහෙම කෙනෙක් නෙයි නිසා මේ එයාත් එක්ක කතා කරද්දිත් මේ මේකේ ඉඩ තිබ්බේ නැහැ. මම ෆෝන් එකෙන් රෙකෝඩ් කරේ. මම ඔයාලට ඒක පෙන්නන්නම් දැන් දාන්නම්. මේ කලින් දැන් දාන්න. කලින් දැම්මත් දන්නේ නැහැ. කලින් දාන්න නැති. ඒක ෆෝන් එක රෙකෝඩ් කරපු එක තමයි මම දැම්මේ. ඉතින් එහෙනම් අපි යන් දැන් යන්න.
දැන් මම කෙලින්ම ශිම්ලාවට දාලා තියෙන කිලෝමීටර් 62ක් තියෙන පැය දෙකක් යනවා කියලා තියෙනවා. මට හවස 7:00 වෙද්දි ඔවත් පැය දෙකකට වඩා මට යනවා යන්න. 9 විතරදී මට ගිය හැකි. ඉතින් ගැටලුවක් නැහැ. රිවර්ස් කැමරා ඔක්කොම ටික තියෙනවා. ඒ නිසා මට වෙනදා වගේ ප්‍රශ්න වෙන්නේ නැහැ. හරව ගන්න බැරි ප්‍රශ්න මොනවත් නැහැ. ඉතින් එන හම්බෙමු. යන්. කොහෙද යන්නේ? ශිම්ලා ගෙදර ගිහිල්ලා හොඳට නාලා උණු උතරේ නාලා කූල් එකේ බතක් හොයාගෙන කාලා රයිස් එකක් හදාගෙන කාලා කූල් එකේ දාතු. අඩුතරමේ සතියක්වත් මම නම් ඉන්නවා ෆිල්ම් ටිකක් බල බල කොහොවත් යන්නේ නැහැ. ඒක එයාතල්ලේ ගන්නත් ඕනේ. මොකද මේ මට දැන් නාන අමාරුව තියෙන්නේ. ඒකල ඊට පස්සේ මං ආයෙම පිටත් වෙනවා. කොහොමද නැහැ. ලබන සතිය මම නිකන් ඉන්න ලබන සතිය මං ඒ අවට යනවා. බයික් එක තියෙනවානේ. බයික් එකෙන් ඒ අවට යනවා. ඒකල මේ මාසේ පිටත් වෙනම ලොකු චාරිකාවක්. දවස් 15ක විතර ඒ කියන්නේ දවස් ගාන අඩු වුණාට ඒක ලොකු චාරිකාවක්. ඒ මොකද මම යනවා චෙන්නයි. කාර් එකේ. යා. බඩුව පෙන්නන්නද? අතන තියෙන වාහන වගේ මොනවද ඒ? පරණ වාහන වගේ. ගොඩ ගහන තියෙන පේනවද දන්නේ? එන පේන? යන ගමන් පොඩි පොඩි දේවල් ටිකක් බලන්න. මෙතන මේ පාලමක් උඩ ඉන්නේ. බලන්නකෝ මේක ගහේද? බලන්නකෝ. ඒ ගහේ කොළ වැටිලා මේ ගඟක් ගලන් යනවා. අතන මේ පරණ ලොරි වගේක් දාලා තියෙන පේනවද? ඉතින් මම හිතන්නේ හැප්පිච්ච වගේක් තියෙන්නේ. හරි? හෙදේ අපි යන්න. අර ගෙදර බලන්න දුමක් දානවා. මම ඔක එන ගමන් දැක්කේ මේ ඊට පස්සේ මම හිතුවා පොඩ්ඩක් ඔයාලට පෙන්වන්න ඕනේ කියලා. හෙදේ දැන් අපි යන් අර උඩ තියෙන ඇපල් වත්තක්. අර තියෙන උඩ ඇපල් වත්තක් තියෙන. මේක තනි කරම ඇපල් වත්ත තියෙන්නේ. ඉතින් අර මාලිගාවත් මේ සමහරට අපිට එන ගමන් මේ මාලිගාව තනි කරම ඇපල් වත්ත වලින් වට වෙලා තියෙන්නේ. එහෙනම් හමුවෙමු සංසාරේ අපි තවත් දවසක. ඉතින් මට මගේ දකුණු අත පැත්තෙන් පේනවා. දකුණ නේද මෙතන? දකුණු අත පැත්තෙන් පේනවා අර මාලිගාව. ඔයාලට පේයි හොම යනකොට මාලිගාව. බලන්න. ඊට පස්සේ මෙතන මේ ටවුන් එකට මේ නම හම්බෙලා තියෙනෙත් මේ මාලිගාව නිසාම තමයි. මොකද්ද මේ මාලිගාව නම? කොට්කායි. කොට්කායි තමයි මාලිගාවේ නම. එතන මම හිතන්නේ කොට්කායි රාජවංශයක් කරේ මොකක් ලයිට් එකක් දාලා දෙන පේනද උඩ මුදුනේ. ඒක තමයි මාලිගාවේ කට්ටිය. ඉතින් කොට්කායි මාලිගාව පේනවනේ. කන්දක් මුදුනේ කාටවත් එන්න බැරි වෙන්න හරි ගස්සව මාලිගාව කද ඉතින් ඒ ගෙදර ඉන්නේ. ස්ට්‍රේට් මෙන්න බස් හෝල්ට් එකක් තිබ්බේ මෙතන දැන් මොකුත් නැහැ. කොට්කායි බස් හෝල්ට් එක මං හිතන්නේ. කොට්කායි බස් ස්ටෑන්ඩ් එක. කලින් බස් ගොඩාක් තිබ්බ දැන් එකක්වත් නැහැ. ඉතින් දැන් මම යන්නේ ශිම්ලා ටවුන් එකට. කිලෝමීටර් 60ක් විතර තියෙනවා ශිම්ලා ටවුන් එකට. වෙන අස්සේ පාරකින් යන්නේ. මං හිතන්නේ මේ අස්සේ පාරෙන් ගිහිල්ලා ප්‍රධාන පාරට දාන්න තමයි තියෙන්නේ. ඉතින් අපි මේ පාරෙන් එනවා සයන වාහන ගොඩක්. මට මේ තනියෙන් ඩ්‍රයිවිං කරන්න අමාරුයි එහෙනම් අපි එහෙට ගිහිල්ලා ආයෙම හම්බෙමු. අතරමැදින් මොන හරි විශේෂයක් තිබ්බොත් මම පෙන්නන්නම්. ඉතින් මම දැන් මේ යන ගමන් ඉන්නේ ශිම්ලා වලට. පොඩි දෙයක් පෙන්නන්න මේ යන්නේ පේනවද දන්නේ මම අර චෙන්නයි පැත්තේ තමිල්නාඩු වෙනකොට මම පෙන්නන්නේ ඔයාලට මේ ලයිට් පත් වුණ පාරේ. ඒ විදිහටම මේ පාරෙත් ලයිට් පත් වෙනවා. අන්න ඒ පාර නැති වුණා. මේ ලයිට් පත් වෙන කෑල්ල ඉවර වුණා නැති වුණා නෙවෙයි. කිලෝමීටර් භාගයක් විතර ලයිට් පත් වෙයි තිබ්බා. සැනින් තැන තිබ්බා වගේ. මං හිතන්නේ ඔය මේ ඉදමානම් මනම් එක වෙන ආයෙ ලයිට් පත් වෙනවා. මේ ඔය වංගු වගේ තැන්වල ලයිට් පත් වෙනවා වගේ. ඒකත් මරු හැබැයි පේනවා. එක දිගට පත් වෙන ලයිට්. සමහර තැන්වල තොරණ වගේ පත් වෙන තැන් තියෙනවා. මේක නියමෙටම තියෙනවා තමිල්නාඩුවේ. ඔය කෝලි හිල්ස් පැත්තේම මම පෙන්නන්නේ නැති. आटा means गेहूं
Aata. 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 Chapati. Thali, this thali. Ah. Check this. Thali. Thali, yes. This Ah. thali and curry Okay. and rajma. ඉතින් මං ආවා කන්න. මුලින්ම වොෂ්රූම් එක පැත්තට ගිහලා චූ පාරක් දාලා. කමු. මෙතන මේ හොතරම තියෙන ලස්සනට. කොලයිට්. කරෝලේ. Water Bisleri normal. Water Bisleri normal. Normal this. Huh? Bisleri. Business hot. Okay, hot. ඉතින් ඔන්න ආවා තාලියක අද තාලිය කන්න යන්නේ. ඉතින් ගොඩ දවසකින්. This Oh no, hot water. No? normal. Normal hot. Normal. Okay. Normal. Hot no? Hot. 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 උණුසුම් රස්නේ උෂ්ණ නා okay. Hello අයියා. Lassi. Lassi. No no no. දැන් මේ කනවා. දැන් මේ අද තමයි යන්නේ දවස් ගානක ටූර් එකක් ගිහිල්ලා මේ දැන් ආයෙ යන්න යනවා ෂිම්ලා. ඒ කියන්නේ ගෙවල් පැත්තටද? ඔව් ගෙවල් පැත්තට දැන් යන්නේ. දැන් මේ අද යනවා. දවස් 13ක් පාරේ හිටියේ. එහෙමද? ඔව්. ඉතින් මොනවාද? වාගේ මේ තුන් දෙනෙක් විතර මට කතා කරා. ඒක තමයි මම මේ ඉතින් ලහිරෝ ඒ කතා කරා. දැන් මේ තාලිය කන ගමන් ඉන්නේ. තාලියකත් එක්ක තියෙනවා අල. ඊට පස්සේ කැරට් ව්‍යංජනයක් තියෙනවා. අලයි කැරට්යි මික්ස් කරලා හදපු. ඊට පස්සේ මෙතන තියෙනවා කඩල. ඔය මෑ කරල්ලට ඒ වගේ දාපු. ඊට මෙතන තියෙන තව මේ කිරි හොද්දක් වගේ එකක්. ඊට පස්සේ තව චපාති තුනකුත් හම්බුණා. ඉතින් ඔය ටික තමයි තාලියකත් එක්ක හම්බෙන්නේ. මරු. අර මේ බත් කනවා වගේ තමයි. හොඳට දෙනවා. ඊට පස්සේ ලුණු එහෙමත් තියෙනවා ඔයාලට ඕන නම්. ඉතින් මේ මේක වෙන විශේෂත්වය තමයි මේකත් එක බත්තුත් හම්බෙනවා. ඊට පස්සේ මේ මොනවාද චපාතිත් හම්බෙනවා. ඒක තමයි වෙනස. ඉතින් අපි එන කාලා හම්බෙමු. ඔදීක මේ පරිප්පු නෙවෙයි කැරට් අල අනම්මනම් ඒවා තියෙනවා. බොන්චිත් තියෙනවා මම දන්නේ. ඊට පස්සේ මේ තමයි අර ඇට ජාතිය මේකේ ඔය කවුපි ඒ වගේ කඩල 60 වර්ග කීපයක් තියෙනවා. මේ තමයි බත් එක. මේ තමයි චපාති තුන. එහෙනම් ඉතින් ඔන්න කාලේ ඉවරයි. දැන් යන්න තමයි තියෙන්නේ. තව උඩට යමු. මේ වතුර මම උණුතුරෙලේ උණුතුර කිව්වට තේරෙන්නේ නැහැ. ඉතින් මේ මට ඊට පස්සේ බෝතලයක් ගෙන දුන්නා. හරි. බෝතල් කරපුවක් ඉතින් ඒවා නෙමෙයි මං ඉල්ලුවේ. එයා මම හිතන උයනවා. ඔය වුණාට පස්සේ අපි කමු. ඕකේ. ඕකේ. මේ රටකජු තියෙනවා. තන්දූරි රටකජු තියෙනවා. නට් ක්‍රැකර් තියෙනවා. රෝස්ටර් කට් වර්ග කීපයක් තියෙනවා. ඒක රස කීපයක් තියෙනවා. අපි එක එකම රුපියල් 10 එකක්. 130ක් ඇති ළඟනේ බලමු. මොකද වරන් ගිහලා මේ තියාගෙන හිමිට කනවා නෙමෙයි. ඔක අනිවාර්යෙන් යන ගාම ඉවරයි ටික ඔක්කොම මට. හරි. එහෙනම් අපි හිමීට කමු. හෙට යනින්දයි ගෙදරට වෙලා ඉන්න තියෙන්නේ. දවසම නානවා. ඇත්තට මං දෙපාරක් නෑවා. මට කියන්න බැරුණා. එක තැනක මම ඔළුවට වතුර දාගෙන නාගත්තා. ඊට පස්සේ අනිත් තැනදී මම මේ අර පන්සලක ටැප් එකකින් නාගත්තා. එතන මේ ටැප් එකකින් කියලා කියන එතන සීතල වතුර නෙවෙයි තිබ්බේ උණු වතුර තිබ්බේ. එතන මම මුකුත් මේ කැමරාව අරන් ගියේ මට දැන් තමයි මතක් වුණේ කියන්න. මේ අර මතකද මම මේ දෙවෙනි පන්සලකට ගියා. කොහෙද මේ හවස එතන ඇතුළට මං ගියා පන්සලේ. දෙවෙනි පන්සල කියන්නේ මේ අර
දීවරු 4 දෙනාගේ පන්සල තියෙන්නේ. ඒකේ මං එළියට ඇවිල්ලා ඊට පස්සේ මං ආයෙ පාර ගියා ඇතුළට. මේ මම මුලින් ඇතුළට ගිහිල්ලා නැතුව ආවේ. එතන පන්සල ඇතුළට ගියාට පස්සේ මේ පන්සල ඇතුලේ ඒ කට්ටිය මං හිතන්නේ නානතනද කොදේක. ඒකේ මොහොතුර එන්නේ. එතනින් නාගත ටික ගාලා මේ මොකද වීඩියෝ කරගෙන වෙලාවක් හම්බුනේ නැහැ. සලස් කාලා ගිහපු ගමන් නාගත්තා. මොකද එයා යනවා මං හිතන්නේ ටික වෙලාවකට පස්සේ. එයා හිටපු වෙලාව තමයි මේ නාගත්තේ. I think දෙපාරයි නෑ. දවස් 10ට නාන්න බෑ කොහොමද පට්ට සීතල. මේ අරගත් මම නාගත්තේ පළවෙනි සැරේ එහෙම අමාරුයි. වතුර බෝතල උලුවට දාගෙන ඉලා. මම පේන්නේ නෑනේ. ඉතින් මම මේ කියන්න ගත්තේ ආයම සැරයක් දැන් මේ ශිම්ලාට කිට්ටු කරන ගමන් ඉන්නේ. දැන් මේ ශිම්ලාට කිට්ටු කරනකොට චුට්ටක් අර උස කෑල්ලකින් යන්න තියෙනවා. ඉතින් ඒ උස කෑල්ල හරි සීතලයි. දැන් මේ මම ඉන්න තැන මම ද යන පාරේ දෙපැත්තේ අයිනේ මේ හිම තියෙනවා මිදිච්චා. මට මතකයි මම මේ පාරේ ආවා මේ ස්ට්‍රයිකොටි පන්සලට ගියානේ. පන්සලට ගිහලා එද්දි මම ආවේ මේ පාරේ. එතකොටත් මේ වගේ හිම වුණා. දැන් ඇත්තටම මේ හිම විතර නෙමෙයි මීද මොකුත් බාලා තියෙන දැන් මේ වෙලාවේ. පොඩි මීදුවක් වෙනවා සමහරට වලට චුට්ටක් විතර. ඉතින් සෑහෙන සීතල දැන් මේ කූල්ලා තියෙන ඇතුළ මොකද මම මේ ජනලේ අරන් ගියා. ඒ මේ වීදුරුවේ අර මේ දුම වගේ වැදෙන්න ගත්තා. ඊට පස්සේ මම ජනලේ ඇරියා. දැන් මේ එළියේ තිබ්බ සීතල හුලම ඔක්කොම ඇතුළට ඇවිල්ලා දැන් පාට්ට කූල්ලා තියෙන ඇතුළ. පේනවද ඔයාලට? නේ. අයිනේ හිම තියෙනවා. සුදු පාට තියෙන හිම. මේකේ මේ ඊළඟට කරන්න ඕන තියෙන වැදගත්ම වැඩේ තමයි මේ සිග්නල් ලයිට් එක. මම සිග්නල් ලයිට් එක හෙඩ් ලයිට් එක මාරු කරගන්න එක. හෙඩ් ලයිට් එක එළියමදී අරවල එළියත් එක්ක බලනකොට මේක පේන්නේ නැහැ. අනික දැන් රෑ යනකොට ඔයාලට මේක පෙන්වන්නත් පුළුවන් හොඳ ලයිට් එකක් ගහගත්තා නම්. ඒ හින්දා හොඳ ලොකු ලයිට් එකක් දාන්න. පේනව නේද? දැන් මේ කාර් එක ඇතුළෙත් මම කතා කරනකොට දුම් දානවා. හැබැයි සෑහෙන සීතල අනිවාර්යෙන් දැන් රින ගානට ගිහිල්ලා ඇත්ත රින මම හිතන්නේ අනිවාර්යෙන් එකක් දෙකක් පනලා ගිහින් ඇත්තේ. මේ අයිනේ එන්නේ වැඩි වෙනවා. ලොකු හිමතට්ටුවක් තිබුත් මම අයි නැවත්තලාට පොඩ්ඩක් පෙන්නන්න try එකක් දෙන්නම්. ෂුවර් නෑ මොකද හේතුව මේ කරවලින්ද පේන්නේ. දැන් අනික මීද මොකුත් බාලා යස්සේ මම පේනවද ඔයාලට දැන් මේකේ මේ GoPro එකේ මොනවාද මේ night vision නම් මදි. පේන්නේ නෑ. පේනවද? ඔය තියෙන්නේ හිම. මේ බෝඩ් එකක් ගහලා තිබ්බා මේ ice and snow ahead කියලා. ඉතින් දැන් මේ දෙපැත්තේම ආයෙ මොකුත් නැහැ. එක දිගටම හිම වැටලා තියෙන්නේ. හිම මිදලා තියෙන්නේ. පේනනේ සුදු පාට තියෙන්නේ ඔක්කොම හිම. තට්ටු පිටින් තියෙන තට්ටු පිටින් තදට නැහැ. හැබැයි පොඩි තට්ටුවක් තියෙනවා. එක දිගට මේ කියන්නේ කිලෝමීටර් ගානක් තිබ්බ දැන්. ඒ කියන්නේ හැමතැනම නෙවෙයි සමහර තැන්වල නැහැ. හැබැයි ගොඩක් නැහැ. 50 වගේ තියෙන දැන්. මේ තියෙන තැන්වල එක දිගට සෑහෙන දුරක් තියෙනවා. හර. පේන්නේ නැහැ. දැන් පේ. මම හෙඩ් එක ඔෆ් කළා හිටියේ. ඒත් පේන්නේ නැහැ. ඒ තරම් හොඳ එළියක් තියෙනවා. ඕන දැන් පෙයි ඈ. දැන් පේන්නේ. අපේ ඉතින් එක දිගටම තියෙනවා මේ තේරුමක් නැහැ මේ එළියට ගියා කියලා මං හිතන්නේ වෙයි කියලා මේ එළියට. ඉතින් ඔන්න අන්තිමට ගෙදර ආවා.
ඉතින් දැන් හොටෝඩ එක තාම වැහෙනවා මම හිතන්නේ කොහොමද තව සෑහෙන වෙලාවක් ඇයි තේරෙන්නේ රතු බල්ලක් එක වතුර දිනවා ඉතින් ඕක වතුරට පස්සේ නා ගන්නව පැයක් විතර ඉතින් ජය වේවා අම්මේ මොකද වෙලාව කීයද එන්න මං කියන්නේ දැන් සෑහෙන වෙලාවක් ගිහිල්ලා ඇති 10 වෙලාව ගොඩාක්ම වෙලා ගිහලා නැහැ ඉතින් රෑ 10 වෙලා නේ එහෙනම් අම්මේ Good morning මිත්‍රෝනේ ඉතින් දොන් දානවා වගේ වෙනවට ඉතර ගණන් ගන්න එපා ගිනි අරන් නෙවෙයි තියෙන්නේ වෙන ගමන් ඉන්නේ ඉතින් නිවුස් බැලුවා ඊයේ රෑ නිවුස් බලන්නේ මම බලන්න හම්බුනේ දැන් මේ ඇඩයක් ගන්න එපා ඇඩ යනවා අයියෝ YouTube එකේ බලද්දි හරියටම සෙට් වෙන next gen එකේ digital banking partner ප්‍රමුඛතම විදුර කියන ওই කොල්ල අතුරුදහන්. ඉතින් මේ නීතිපතිවරයා වෙනුවෙන් පෙනී සිටි දැන් වෙන ගමන් තියෙන්නේ මොනවද බලමු යන්නේ මෙන්න බත් එක හදන ගමන් තියෙන්නේ සෝයා පරිප්පු වලට මතකනේ මගේ වෙන ක්‍රමේ පරිප්පු සෝයා ඔක්කොම එකට දාලා හදන්නේ ලුණු ටික වෙනම තෙල් දානවා තල් දාලා එකට එකතු කරනවා මේ පාන් ඇතිනේ නිකන් එනකන් මේ අම්මේ පාන් ටිකක් අර කර බටර් පොඩක් දාලා එනම් හලන්නේ මේ බඩ කරවන මෙන් මම නිවුස් බල ඉද්දි චුට්ටක් නාඹෙමු ඉතින් අනිත් පැත්තටනේ ඉතින් මේ කන ගමන් ඉන්නේ එහෙනම් ලුණු බෙදලා දාගත්තා දැන් කන්න තමයි තියෙන්නේ කහවත් එකක් වගේ කරන්නේ ෂෙප් හලෝ ඉතින් ඔන්න ස්කූටිය ඇවිල්ලා තියෙන්නේ දැන් මේ තමයි පාර්සල් එක ඉතින් මේක මේ ගලවන්න ඕනේ මේක ගලවලා පඩයින ඉතින් මේක තමයි මේ හොතලා තියෙන්නේ ගමනලත් එක මේ තමයි ටෙන්ට් එක මගේ කැම්පින් ටෙන්ට් එක ඊයේ තියෙන තියෙන් අපි කපමු මම මේක කපලා බෑග් එක කපලා හම්බෙන්න එන්න. ඉතින් මෙන්න තියෙනවා මගේ ටෙන්ට් එක ටෙන්ට් රාජයා ඉන්නේ ඇතුලේ. ඉතින් මේ තමයි ටෙන්ට් එක. මම චෙංගල්පෙට් කොහෙද චෙංගල්පෙට් වලදී මම කාමරේදී මම ඔයාලට මේක ගහලා පෙන්නුවා කාමරය ඇතුලේ. ඊට පස්සේ මේ තමයි මම අරන් ගියපු පොම්ප් එක මතකනේ? හොලං ගහපු සගයා මගේ. ඉතින් මේක එන්නේ නැහැ බං. මේකේ කාර් එකේ පැච් එකක් ගියත් මේකෙන් හොලං ගහන්න පුළුවන්ද දන්නේ නැහැ. සමාන පුළුවන් වෙයි. එහෙනම් මේ කොහොමද වටන කියන භාණ්ඩයක් කොම්පයන්නේ. අන්න. මේ ගත්තේ රුපියල් 200කටද කොහොද? චෙන්නයි නෙවෙයි. චෙන්නයි වලටත් එහා ගමකින් ගත්තේ. ඊට පස්සේ මේක මොනවද බලමු තියෙන්නේ මට මතක නැහැ දැන් මොනවද මේවා තිබ්බේ කියලා මතකද මේවා දෙක හොද මං අර මේ අත්තට දාන් හිටියා ග්ලව්ස් දෙක අවුවට පිච්චෙනවට මේ බයික් එක මේ පෙරලලා අර මේ වැලලි ඉස්සලා පෙරලලා තමයි මේ ඒක ඉරුනේ මේවා තියලා තිබුණ නැත්තම් හෙල්ලනවා වලට පේන්නේ නැත්තේ නෑ පේනවා මේ වලට අමාරු බලන්න ඊට පස්සේ මෙන්න හුලං ගහන මෙට්ටේ. ඉතින් මේක අපිට පාවිච්චි කරගෙන දැන් ඉස්සරහට
හුලං ගහන පොම්පයක් තමයි දැන් ඔය. හුලං ගහන මෙට්ටේ මේ තමයි. මේක දාගත්තම අර ටෙන්ට් එක ඇතුළේ නිදාගත්තේ. මේක අපි දැනට පැත්තකින් තියමු. ඊට පස්සේ මේක මොනවද තියෙන්නේ? ඇඳුම්. අම්මෝ. මෙන්න මං අරන් ගියපු ඇඳුම් ඉහෙදි. මම හොදලා තිබ්බේ. මේ ගොඩක් ඒවා මං හේදුවා. ඒ දැන් තංගල හොදපු නැති ඒවත් ඇති. හැබැයි කොකටත් හේදුවා නම් හරි ආයෙ බලන්න. දැන් මේ ගොඩ දවසක්නේ. නේ ටී-ෂර්ට්. එයා මං මෙන්න මම ලංකාවේ ඉඳලම අරන් ආපු ටී-ෂර්ට් මේ. මෙන්න මේක එහෙම මං මේ සෑහෙන නැදපුවා කීදී. මං හරි ආස ටී-ෂර්ට් එකක් එක. මෙන්න වතුර මේ හොඳයිද කියලා බලන්න. මේක ඔක පාවිච්චි කරේ නැහැ ගත්තම මොකද. ඉතින් මේකේ තියෙන්නේ ඇඳුම් කාඩ මාළු ටික තමයි තියෙන්නේ මගේ. මෙන්න මේ සන්ග්ලාස් රුපියල් 100ට මේවා ගත්ත මං 4ක් ගත්තා. ඊට පස්සේ මෙන්න තියෙනවා අර පුංචි මල්ටිප්ලග් එක. මේක තව ලොකු එකකුත් ඇති. මෙන්න මගේ බැඩ්මින්ටන් එක. බැඩ්මින්ටන් එක නේ මේ මధుර මාර එක. වැඩ ඇද? හලෝ වැඩ දෙක. එතකොට ගන්න. ඒ වැඩ. බැටරි බහලා පොඩ ඇද වෙලා එක මේක අතට දාලා තිබුණා. මෙන්න මම හොය හිටපු එක. තාම වැඩ. මගේ Bluetooth speaker එක. මම මොකද මේ කියන්නේ? මම මේ router එකට කිව්වේ Bluetooth speaker එක මගේ. හරි එලකදී එකක් තියෙනවා. දැන් ඉතින් මෙන්න තියෙනවා ලොකු මල්ටිප්ලග් එක. මේකත් මම අරන් ගියානේ මේක දාගෙන. ඒ බාල්ටි ඔක්කොම දාගෙන අරන් ගෙන ගියේ. මතකද මේක චෙංගල් පිට කාමරේදී මම පාවිච්චි කරා. ඉතින් අපි ගහමු. මේක මේ පොඩි ලූස් කනෙක්ෂන් එකක් තිබ්බා. ඒක තාම තියෙනවා. ඊට පස්සේ බලමු තව මොනවද තියෙන්නේ කියලා මේකේ. ඕවා ටික නම් තමයි නේද ආයේ. gimbal එකක් තියෙනවා පොඩි. තමයි තියෙන්නේ. sunglass ටික තමයි තියෙන්නේ. ඒ වගේ තමයි එච්චරයි. හරි. ඉතින් ඔන්න එනම් බල් ටික. ඔක්කොම ටික දැන් සින්දුවක් අහුව හැකි Bluetooth speaker එක තියෙනවා. කොහොමද මම ඇත්තටම මේ JBL එක ගන්න හිටියේ. JBL එකකුත් ගන්න ඕනේ. එහෙනම් සින්දුවක් අහගෙන මම දැන් දවල්ට කෑවා. රෑට උයනයක් ගැන මම තාම හිතනවත් නැහැ. තාම ආව විතරනේ. මේ වේනේ තාම අස්පස් කරගන්න ඕනේ ඔක්කොම හිමින් හිමිට. දැන් රෙදි හොදන්න ඕනේ. මම ඇත්තටම දැන් අද රෙදි හොදන්න tie දවසම හිතාන්ට උදේ ඉඳලා තාම මුකුත් හොදන්න බැරුණා. දැන් පටන් ගන්නවා රෙදි හොදන්න. එහෙනම් හැමෝම අපි ජය වේවා. දැන් සින්දුවක් අහගෙන කූල් එකේ වැඩේ කරන්න යන්නේ. මොනවද වැඩේ? රෙදි හොදන්න. ඉතින් දැන් වෙලාව හවස 7යි. මේ රැට කන්නේ නේ මේ නූල්ස් එකක් හදන්න ඕනේ. නූල්ස් තියෙනවා. පාන් වගේක් තිබ්බනේ ඉතුරු වෙච්චා. බටර් දාලා කරකරා. ඉතින් අවුල නැහැ මාරු. ගතියක් තියෙනවා ඒකේ. හැමෝම කාලා. හැමෝම නේද? කියන්න දෙයක් නැද්ද ගෙදර ඉන්නේ. හිටත් ගෙදරම තමයි. හාල් ඉවර හැබැයි මං හාල් ගෙන්න යන්න ඕනේ හිට. ඒක ලබන සතිය අපි යන් ශිම්ලා. වටේ යදින්න. මොකද ශිම්ලාවට ගොඩක් තැන් තියෙනවා බලන්න. බයික් එකක් තියෙනවනේ. යන්න. දෙදුන්නක් වාගේ. ඕ. copyright.
ඉතින් රෙදි හේතුව මෙන්න මම අර මේ දිල්ලියෙන් ගත්ත සපත් එක කිරියක් මට හිරයි අපරාදේ. මේක දාගෙන පයින් යන අමාරුයි. නියපොත්ත වදිනවා. කොහොමද මේකට ආයෙ මාරු වෙනවා දැන් මේ No battery, please charge. low battery. එක size හැබැයි වලට මේ යන්නේ මන් දන්නේ. පොඩ්ඩක් හිරයි වගේ. සමහරට මේක මේ හරියට දන්නේ නැහැ. මේක පටුයි. එහෙම සිද්ධ තියෙන්නේ. දැන් මේක බලලා එනේ. මේක පටුයි. සමහරට මේක දැම්මට පස්සේ හරියට දන්නේ නැද්ද ටිකක්. ඇඟිලි ටික කොට වෙලා. ඉතින් මේ රෙදි හේතුව දැන් මේ රෙදි ටික වඩන්න ඕනේ කියලා. low battery recharge කියලා කියන අපි ඔෆ් කරලා දාමු යන්නේ. හරි. අපි රෙදි ටික වඩන්න. මේකට මේ මේව ටික. හරි. ඒතර ක්ලිප් එක සාක්කුවේ පුටුව පිටින් උස්සන් යන්නේ. රුවායත් වනම නේද? ඉතින් පුටුව පිටින් උස්සන් යම් පුටුව පිටින්. එළියට ආවා. දැන් ඉතින් මෙතනට ආවා. අම්මට සෙ. කොහෙද වනන්නේ? වෙලා බැඳගෙන වනන්න වෙද්ද? මෙතන තියෙනවා මේ පොදු ඩස්බින් එක. මේක තමයි දාන්නේ කොහොමද? මොනවද දැම්මේ? ටොපි කුල. මම ටොපි එකක් ගෙනවනේ. ඒ ඔය ඊයේ දවසේම එන්නකන් සෙරෙන්සරට එක එක යවා. දැන් මේ රෙදි වන්නන කේස් එක තමයි තියෙන්නේ. අපි මේකේ යවනමු තැනට. තාවකාලිකව. මේ ඉනිමකක් තියෙනවනේ. යකඩ මේක දිරයිද දන්නේ. අපි ඒක වනමු. ත්‍රිදිරික යන්තම් අමුණලා දැම්ම තැන් වලින්. දැන් අපි යන් මේ හාල්නේ. හාල්නේ ඊට පස්සේ ලෝණු අල එළවලු කිසි දෙයක් නැහැ. ලබන සතිය මම ගෙදරනේ ඉන්නේ. එහෙනම් ලබන සතියට ඇති වෙන්න ගේන්න ඕනේ. ඊට පස්සේ අපි යන් පොඩ්ඩක් ඉන්න. ලබන සතියේම අපි ගෙහින්නේ. ඊට පස්සේ සතියේ අපි මනාලි පැත්තෙන් ගිහිල්ලා යන්. කොහෙටද? මනාලි පැත්තට යන්න බැරි වෙද්දනේ සමහර. කොමරි චෙන්නයි යන්න පිටත් වෙන්න ඕන. ලබන සතියේ ඊට පස්සේ සතියේ. එහෙනම් ලබන සතියේ අපි ගෙදර ඉන්නේ. එහෙනම් ඔයාලා ඉතින් ඔය කඩවල් පිල්ලට ගිහිල්ලා තියෙනවනේ. අපි ඉතින් එහෙනම් විශේෂ මොන හරි තිබුත්තර මම පෙන්නගෙන ජය හෝ. එනවාද? මේ කැමරාව වුණා අයියෝ එක පානේ පැත්තට හැලා තියෙන. මේ බහුවෙල ඉවරයි. මේ වයසක අංකල් කෙනෙක් ගියා. බඩ මලක් කරේ තියාගෙන. ඉතින් මේ එන ලොකු බඩ මලක්. ඉතින් මං කියවනේ මං ඉන්නේ ශිමලාවල කියලා. මං දැන් මේ කිලිනිජි වල ඉන්නේ ශිමලාවල. මම මේ උෂ්ණත්වය කියන මොකද ගොඩක් කට්ටිය අහයිද උෂ්ණත්වය. දැන් උෂ්ණත්වය ටික ටික වැඩි වෙලා. සෙල්සියස් 10 මේ වෙලාව උෂ්ණත්වය. සාමාන්‍ය නෝර්ලියේ ගොඩක් කල පාන්දරට මේ උෂ්ණත්වය වෙනවා 10 7 ඒ වගේ. තව ටිකක් ඇද්දෙනවා ඊට වඩා පල්ලට එනවා. 10 හවස 7ට 7ක් වෙනවා. ඒ කියන්නේ දැන් 10 මේ ඉන්ටර්නෙට් එකේ වෙලා උෂ්ණත්වය එන්නේ. ඒ කියන්නේ දැන් 10ට වඩා අඩු ඇති. ඒ කියන්නේ 8:00 වගේ බහැලා ඇති. ඉතින් 7 වෙද්දි 7යි කියලා කියන සෙල්සියස්. ඒකලා පාන්දර වෙනකොට සෙල්සියස් 1ට වහිනවා. ඉස්සර ඍණ ගණන් වලට ගියා. මම පේනවද? ඉස්සර සෙල්සියස් ඍණ ගණන් වලට ගියා. දැන් ඍණ ගණන් වලට යන්නේ. දැන් එකෙන් වගේ නවතිනවා මම හිතන්නේ. නෑ නෑ. ඍණ ගණන් යනවා සමහර දවස්වල මේ. බදාදා ඍණ එකද කියන. හැබැයි මෙහෙමයි.
ඉස්සර හැමදාම රින එක රින දෙක ගියා. දිනපතාම රින එක පයින්නවා. දැන් ටික ටික මේ අර සීතල කාලය දැන් ඉවර වෙනවානේ. තාම සීතල කාලය යන්නේ. ටික ටික වැඩි වෙයි දැන් උෂ්ණත්වය. එහෙනම් අපි ආ මේ ලක්ෂිත අයියා මම මේ Facebook බලලා ගියේ. ලක්ෂිත අයියා પાස්පෝර්ට් එක අරගෙන කොල්ලා කොහරි යන්න වක්ත යන්නේ. පේනවද? පාරයිනේ ගින්දර තපිනවා. කින ගොඩක් ගාගෙන. මොකද මේ පැත්ත සීතලයිනේ පාට්ට. දැන් නම් 4 විතර බහැලා ඇති උෂ්ණත්වය. දැන් 4 කිට්ටු කරලානේ. 4 උෂ්ණත්වය 7යි. 6ට තමයි 10ක් තිබ්බේ. ඉතින් ඔන්න ආවා. කිල්ලි නිංචි. නෑ. කලිනි හන්දියට කලිනි. දැන් මම යනවා එළවලු අල අනම්මනම් ඔය අයිටම් ටික අරගන්න. හාල් වසරම ගන්න ඕනේ. It's in Vaikawai. Just reach. නෑ ග්‍රීන් නනේ. कहाँ आज टीम गई? हाँ कभी में तो सुबह ही पहुंचा तो अभी पहुंचा 5 साढ़े 5 बजे ओके हाफ के जी ඉතින් ලික්ස් කිලෝ භාගය කිලෝ භාගය නේ කියන්නේ ඔව් ග්‍රෑම් 500යි ඊට පස්සේ වැඩි වේද මන් දන්නේ නැහැ කමන්නේ ප්‍රයිස් කම මේ දවස් ටිකේ ඊට පස්සේ කැරට් අපි ගමු I think more 250 gram 250 yes ओके ग्राम 500 වැඩි වෙයි लो सर ठीक है जी ओके okay carrot सर 500 gram half kg ओके carrot අපි ගමු කිලෝ භාගයක් ඊට පස්සේ ලුණු ගන්න ඕන කිලෝ එකක් බීලුණු කිලෝ එකක් ගමු मोटा चलेगा सर थोड़ा बड़ा half kg आपके no, सर yes. प्रताप एंड सर onion 1 kg 1 kg ओके garlic no garlic onion लहसुन onion type this no garlic කියන්නේ බලමු කාලා प्रताप ओ प्रताप garlic සුදුලුන අපි ෆොටෝ එකක් පෙන්නමු garlic this is yeah also 250 250 grams yes okay लो सर okay potato potato is not no available sir this is not good not good not good not ඒව හොඳ නෑලු 250 gram yes 250 සුදුලුණු ගමු 250ක් ඊට පස්සේ මොනවද ගන්නෙ කණ්ඩ තමයි යෝනේ කණ්ඩ beans no Bean? Huh? this is mutton okay mutton sir like beans no? like beans sir okay half kg half kg sir
Floor, sir. half kg බලමු අරගෙන කිලෝ බාය කරන් බලමු වැඩි වුණොත් අපි පොඩ අඩු කරමු. අච්චර කොට දැන් අපිට කෑව හැකින්නේ. කමු කොමාරි. 250 2 grams, okay. 250 වැඩි වෙයි කියලා මට හිතෙනවා. Okay. දෙහිත් තියෙනවා. 100 grams? Not good, sir. Not good. Rasni hai, sir. ඒවා හොඳ නැහැ කියලා කියනවා. ඒක හොඳයි ඉතින් ලොකු දෙයක්. How much? 110, sir. 110. 110, sir. Do you have change? Only 10 rupees. Yes, sir, khula. नहीं Not available. नहीं 10. Next time. Okay. Next time, sir. Next time. Okay. Next week also I will come. Okay, bhai. On. Close. Close, sir. Thank you. How much? 140 rupees. එහෙනම් අපි මේ ටික අරගෙන 140. बाकी लाले को पूछता हूँ. I will give 10. I am going to buy rice. Rice? Yes, chawal rice. Yeah. And I will give 10. Okay. This shop is also available this side. This side. Okay. Right. I will show you. Okay. I will show. सोनू भाई. यार ये भाई साहब आए यार इनको जरा गाइड करना जरा. साहब चावल चाहिए यार इनको. बोलो सर. चावल चाहिए. आप बात. सुन भाई. Hindi rice from Sri Lanka. What do you want to take? Price. कौन सा? Best of best. 50 rupees. 50 rupees per kg. यहाँ बदलाव लगाना पड़ेगा. बल्लभ नहीं है ना अभी. ये 70 rupees. और ये है जी. ये 75. Okay, this is good. 3 kg. 3 kg. 3 kg. 3 kg यार. 3 किलो के लिए लिफाफा दे. 3 किलो 75 वाले डाल दे. 10 रुपए. 75 to 71. 75 75 to 70 50 2 kg 1 kg 3. Okay. 2 kg 1 kg. And this is 120 rupees per kg. No. 120. Okay. 75 2 to किलो डालना 10 60 है. 2 किलो 10 60 डालना. 2 1. 2 किलो 1 किलो ये डालना. I think කෑමක් තමයි දෙන්නේ. No. ඒකෙන් දෙකයි අර එකයි ගම අපිට කිලෝ 3ක් ඇති වෙයි. Pulse is also available. Pulse. අපි